සුබ සන්ධ්‍යාවක්. ගෙවුණු දවසේ උණුසුම්ම පුවත් මුලින්ම ඔබට කියන ITN ප්‍රවෘත්ති සමගින් මම ශ්‍රීහාන් කනිෂ්කාරය සිංහ. මම ගයා ලක්රුවණී. අවධානය යොමු කරමු ප්‍රධාන පුවත් සිරස්තල වෙත. රාජ්‍ය අංශයේ වැටුප් සමාලෝචන විශේෂ ජනාධිපති කොමිසමේ වාර්තාව ජනපතිට. අතුරු සම්මත ගිණුමෙන් තවත් ජනතා සහන. හිටපු අගමැතිගේ ලිපිය. රනිල් වික්‍රමසිංහ මැතිතුමා ලිපියක් කෙව්වා අධිකරණ ජනාධිපතිතුමාට. ඔබතුමා පත් වුණාම මාව අගමැති කරන්න. දෙවෙනි එක ඔබතුමා පත් වුණයින් පස්සේ ගැසට් එකකින් මට සියලුම බලතල පවර දෙන්න ඕන. හැන්සාඩ් වාර්තාව නිවැරදි කරන්නයි ඇමති ගම්මන්පිලගෙන් ඉල්ලීමක්. රුසියා ඇමරිකා රාජ්‍ය නායක සාකච්ඡා తాවකාලිකව අත්හිටුවේ. ශ්‍රී ලංකා සංඥා බලකායේ 75 වන සංවත්සර වෙනුවෙන් පැවැත්වෙන ජාත්‍යන්තර සම්මුලව සහ තොරතුරු තාක්ෂණ ප්‍රදර්ශනය ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ කෙරුණා. ඒ කොළඹ බණ්ඩාරනායක අනුස්මරණ ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේදී සමුළු ආරම්භ කරමින් ජනාධිපතිතුමා පිළිගනු ලැබුවේ ආරක්ෂක ලේකම් හේමසිරි ප්‍රනාන්දු සහ යුද හමුදාපති ලුදිරන් ජෙනරාල් මහේෂ් සේනානායක යන මහතුරුන් විසින්. සයිබර් අවකාශය තුළ සදාතන යුද පෙරමුණ යන තේමාවෙන් යුතුව සමුළුව පැවැත්වෙනවා. තොරතුරු තාක්ෂණ ප්‍රදර්ශනයේ විවෘත කළ ජනාධිපතිතුමා ඒ නැරඹීමටද එක් වුණා. එය හෙට දිනේ පුරාත් මහජනතාව සඳහා විවෘතයි. යුද හමුදා සංඥා බලකායේ නවීන තාක්ෂණික උපාංග මෙන්ම යුද උපකරණද මෙම ප්‍රදර්ශනයට ඇතුළත්. ප්‍රදර්ශනයට අමතරව එංගලන්තය, රුසියාව, චීනය, ඉන්දියාව ආදී රටවල් නියෝජනය කරමින් තොරතුරු තාක්ෂණවේදීන් විශාල පිරිසක් සහභාගී වන සමුළුවද ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ වුණා. එෙහිදී ජනාධිපතිතුමා වෙත විශේෂ සිහිවරණ තිළිණයක්ද පිළිගැන්වුවා. මෙතර රාජ්‍ය සේවයේ වැටුප් සමාලෝචනය කර නිර්දේශ ඉදිරිපත් කිරීම සඳහා ජනාධිපතිතුමා පත්කරන ලද විශේෂ කොමිසමේ වාර්තාව අද ජනාධිපතිතුමා වෙත පිළිගන්වනු ලැබුවා. කොමිසමේ සභාපති එස් රණුග්ගේ මහතා වාර්තාව ජනාධිපතිතුමා වෙත පිළිගැන්වූ අතර එහි සෙසු සමාජිකින්ද ඉටෙක්ව සිටියා. රාජ්‍ය සේවයේ වැටුප් හා දීමනා සම්බන්ධයෙන් දැනට ක්‍රියාත්මක චක්‍රලේඛ හා විධිවිධාන කෙරෙහි අවධානය යොමු කරමින් රාජ්‍යාංශයේ වැටුප් ආශ්‍රිත ගැටලු හෝ විෂමතා ඇතනම් ඒවා විසඳීමට නිර්දේශ ඉදිරිපත් කිරීම සඳහා ජනාධිපතිතුමා මෙම කොමිසම පත්කරනු ලැබුවා. ඒ පසුගිය අගෝස්තු 14 වෙනිදා පැවති අමාත්‍ය මණ්ඩල රැස්වීමේදී එළමුණු තීරණයකට අනුවයි මෙම කොමිසමට සමාජිකයින් 15 දෙනෙකු ඇතුළත් වුණා. ලබන වසරේ මුල් මාස 4ට අවශ්‍ය වෙන ප්‍රතිපාදන සලසා ගැනීම සඳහා ඉදිරිපත් කළ අතුරු සම්මත ගිණුමට කැබිනට් අනුමැතිය හිමි වුණා. රුපියල් බිලියන 1735ක සමස්ත වියදමක් දැරීම සඳහා වන යෝජනාවක් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීම සඳහා මුදල් අමාත්‍යවරයා ලෙස අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමා මෙම යෝජනාව ඉදිරිපත් කර තිබෙනවා. ලබන වසරේ මුල් මාස 4 රජයේ පොදු සේවාවන් පවත්වාගෙන යාමට රුපියල් බිලියන 760ක්ද වියදම් දැරීම සඳහා දැනටමත් විවිධ නීති මගින් බලය ලබා දී ඇති වියදම් සඳහා රුපියල් බිලියන 970ක්ද මෙයට ඇතුළත්. මෙම අතුරු සම්මත ගිණුමට පක්ෂ විපක්ෂ සියලු දෙනාට එකඟ විය හැකි බවයි අමාත්‍ය වාසුදේව නායකාර මහතා පවසන්නේ. අතුරු සම්මත ගිණුම දේශපාලන ප්‍රශ්නයක් නෙවෙයි. අතුරු සම්මත ගිණුම රටේ වියදම් පිළිබඳ ප්‍රශ්නයක්. ඒ වියදම් පිළිබඳ ප්‍රශ්නයේදී මන්ත්‍රීවරු ඒ ගැන කටයුතු කරනවා ඇත්තේ එහි තිබෙන අන්තර්ගතයේ ඔවුන්ට තිබෙන බලපෑම අනුවයි. ඒ නිසා අපි විශ්වාස කරනවා උසාවි නියෝගවලින් පසු අපට පාර්ලිමේන්තුවේ අතුරු සම්මත ගිණුම සම්මත කරගත හැකි බෞතරයක් ලබා ගන්න පුළුවන් කියලා. පසුගිය 14 වනදා පාර්ලිමේන්තු හැන්සාට් වාර්තාවේ අසත්‍ය කරුණු අඩංගු බැවින් ඒ නිවැරදි කරන ලෙස අමාත්‍ය උදේ ගම්මන්පිල මහතා පාර්ලිමේන්තුවේ හැන්සාට් සංස්කාරකවරියගෙන් ඉල්ලීමක් කරනවා. ලිපියක් යොමු කරමින් අමාත්‍යවරයා මෙම ඉල්ලීම සිදු කළා. පසුගිය 14 වනදා හඬානුව ඡන්ද විමසීමෙන් පසු පාර්ලිමේන්තුවේ සිදුවීම් හැන්සාට් වාර්තාවේ වැරදි ලෙස සටහන් වී තිබෙනවා. එමෙන්ම කතානායකවරයා ප්‍රකාශ නොකළ වගන්තියක්ද ඊට ඇතුළත් කර ඇති බවයි උදේ ගම්මන්පිල මහතා සඳහන් කරන්නේ. පාර්ලිමේන්තුවේ කටයුතු රූපවාහිනියෙන් සජීව ලෙස විකාශනය කළ වීඩියෝවක් අන්තර්ජාලයෙන් ගෙන පරීක්ෂා කිරීමේදීද එය තහවුරු වී තිබෙනවා. එමෙන්ම සිද්ධිය වූ දිනට පසු දින ලබාගත් සංස්කරණය නොකළ හැන්සාට් පිටපතේද කරුණු නිවැරදිව දැක්වෙනවා. මේ අනුව හැන්සාට් වාර්තාව නිවැරදි කිරීමට පියවර ගන්නා ලෙසයි අමාත්‍යවරයා සිය ලිපියෙන් වැඩිදුරටත් ඉල්ලා සිටින්නේ.
සමෘද්ධි නිලධාරීන් 7000කට ස්ථිරපත්වීම් ලබා දීමට අවශ්‍ය පියවරගෙන තිබෙනවා. එම උත්සවයේ ජනාධිපතිතුමාගේ හා අග්‍රමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් සුගල්දාස ගෘහස්ත ක්‍රීඩාංගණයේදී අනිත්‍යතා පැවැත්වෙන බව අමාත්‍ය විමල් වීරවංශ මහතා පවසනවා. කොළඹ පැවති මාධ්‍ය හමුවකදී අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළා. අපි බලාපොරොත්තු වෙනවා 30 වෙනිදා පළමු අධීරයේ විධිමත් පත්වීම් ලිපි ලබා දීලා ඒක ආරම්භ කරලා අඛණ්ඩව කෙටි කාලයක් ඇතුළත මේ 14,000ට මේ පත්වීම් ලිපි ලබා දීම අවසන් කරන්න මේ පත්වීම් ලිපි ලබා දීමෙන් පස්සේ වැඩබැලීමේ දීමන ආදියත් මේ අයට ලබා ගන්න පුළුවන්කම ලැබෙනවා වැඩි කළ වැටුප් මූලික වැටුපට එකතු වෙනවා ඒ මූලික වැටුපේ අගය ඉහළ යාම විසින් අනෙකුත් දීමනාවන් වල අගයත් ඉහළ යාමක් සිදු වෙනවා විශේෂ අමාත්‍ය මණ්ඩල අනුමැතියක් ලබාගෙන මේ අයිතිවාසිකම නොලබා විශ්‍රාම ගිය සේවක මහත්මීන්ටත් යුක්තිය ඉටු කිරීමට හැකි වෙයි කියන අපේක්ෂාව අපට තිබෙනවා වර්තමාන දේශපාලන තත්ත්වය මේ දිනවල බොහෝ පිරිස්වල කතාබහට ලක්වන මාතෘකාවක් දිවයිනේ විවිධ ප්‍රදේශවලදී පවතින දේශපාලන තත්ත්වය පිළිබඳ මැති ඇමතිවරුන් පළ කළ අදහසුයි මේ අපි මේ කුමන්ත්‍රණය නිශ්චිත ලෙස පරාජය කරනවා ඒ පරාජය කරාට පස්සේ අන්න ජනතාවට සාධාරණ ප්‍රජාන්තවාදී මැතිවරණයක් කියන දීම වෙනුවෙන් පළවෙනි යෝජනාව ගේන අපි ලෑස්ති අපි රනිල් රකින් නැහැලු හැබැයි නීති විරෝධී ආණ්ඩුව ගෙදර යවනවලු අපේ ආණ්ඩුව ගෙදර යවුවා කියමුකෝ කවුද මේ රට යගමැති කරන්නේ සුමන්ද්‍රෙන්ටයි අනුර කුමාරටයි ඕන කාව යගමැති කරන්නද ඒ අයට කියනවා පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදී නැති කර ඒගොල්ලෝ ඒගොල්ලන්ට මතක නැහැ එදා පාර්ලිමේන්තුවේ බෝම්බ ගැහුවේ කවුද කියලා පළස් සභා මැතිවරණේ කල් දාන්න අනුර කුමාරගේ හය දෙනත් එක්ක ඡන්ද දීලා මේ රටේ මිනිස්සුන්ගේ ඡන්ද අයිතිය අහිම කරපු කෙනෙක් තමයි රනිල් එක්ක එකතු වෙච්ච අනුර කුමාර සම්පත්තික සියල්ලක් විකුණන් කනකොට අපි අහන්න කැමති අනුර කුමාර නායක මන්ත්‍රීවරයාගෙන් ඒක ශිෂ්ට සම්බන්ධ කටයුත්තක්ද කියලා බැඳුම් කර හොරගම කරේ ශිෂ්ට සම්බන්ධ නායකයන් දි කොඩි ත්‍රස්තවාදීන්ට වන්දි ගෙවන පනත ගෙන ආපුවාම ඒක ශිෂ්ට සම්බන්ධ නායකෙක් සහ ආණ්ඩුවක්ගේ වැඩ කටයුත්තක්ද කතානායකතුමා හෝ පාර්ලිමේන්තුව හෝ මේ වනතෙක් බල රහිත නැහැ පාර්ලිමේන්තුව රැස් වෙනවා මේ කැලෑ කඩාගෙන දුවනෝ මේ తත්වය ඇති කරපු එක්සත් ජාතික පක්ෂයේ කණ්ඩායම උන් සමග හවුල් වෙච්ච සියලු දෙනාමත් කතානායක හැටියට අද ක්‍රියා කරන කරුජාය සූර්ය මහතාත් මේ පිළිබඳව වග්කිවිය යුතුයි. අද එක්තරා විදියක විකාරයක් බවට පත් වෙලා තියෙනවා ඒ පාර්ලිමේන්තු සභාවයයි කියන්නා වූ ඒ රැස්වීම. පහු ගිය දවසක ඡන්දයක් තිබ්බා. එතකොට ආවේ 121යි. එතකොට 121 න් 15ක් දෙමළ සංධානය. හයක් ජනතා විමුක්ති පෙරමුණ. ඒ 20 ගියාම ඒගොල්ලන්ට 100යි. අපිට 104ක් තියෙනවා. එතකොට බහුතරයේ තියෙන අපේ ගාව ෆෙඩරල් දෙනවා කියලා වෙනම උතුරු නැගෙන කලාපයක් කරනවායි කියලා එකගතාවේ උඩ දෙමළ සංධානයේ උදව්ව හම්බෙන්නේ प्रजातांत्रिक ඔක්තෝබර් 26 වෙනිදා ස්මත්තට ආපු අවුරුදු දශක ගණනාවක් තිස්සේ වර්ධනය වුණු අර්බුදය ස්මත්තට ආපු මේ අර්බුදය විසඳා ගැනීමේ කෙටි කාලීන විසඳුමක් විදිහට අපි සලකන්නේ වහාම මැතිවරණයකට යා යුතුයි කියන කාරණේ. පාර්ලිමේන්තුව තුල මේ ප්‍රශ්නේ විසඳන්න බෑ. බැරි බව අපි අත්දැකලා තියෙනවා. පාර්ලිමේන්තු මැතිවරණයකට යා යුතුයි. ඒක කෙටි කාලීන. ඒ දිගු කාලීන විසඳුම් වලදී විශේෂම ගත්තොත් මේ රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ප්‍රජාතන්ත්‍රවාදයේ සහ නිදහස මත පදනම්ව අති දැවැන්ත සංශෝධනයකට ලක් විය යුතුයි මේ රටේ සියලු පොදු ජනයා විවිධ ආකාරයෙන් මැදිහත් වෙලා සම්පාදනය කරන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් අපි නිර්මාණය කරගත යුතුයි දේශපාලන පක්ෂවලට උපායිකව ඒ ක්‍රමවේද තමන්ගේ බල අරමුණු වෙනුවෙන් පාවිච්චි කරන්න බැරි වෙන විදිහට අපේ රටේ මැතිවරණ ක්‍රමයක් සංශෝධනය විය යුතුයි අප පෙනී සිටිනවා ඇමතිවරු නැති පාර්ලිමේන්තුවක් වෙනුවෙන් මේ රට අවශ්‍ය ජනාධිපති පාර්ලිමේන්තු ආණ්ඩුක්‍රමයක් පුහුණු වෙච්ච නැති වෛද්‍යවරයෙක්ට අපේ ශල්‍ය කර්මයක් කරන්න ඉඩ දීමක් කරන්නයි අපි බලය සඳහා පුහුණු වීමක් වෙලා නැති පුද්ගලින්ව අපි අපේ රටේ අපේ බලය ඇයි අපි මේ පුද්ගලයන්ට බාර දෙන්නේ කියන එක අපි හිතන්න ඕනේ තරුණ පරපුරේ විදිහට එනිසා අපි කැමති දීර්ඝ කාලීන විසඳුමක් විදිහට ඉදිරිපත් කරන්න පාසල් මට්ටමින් විෂය නිර්දේශයට ඇතුළත් කරන්න කියලා රටේ ව්‍යවස්ථාව ඔක්තෝබර් 26 මහා අරුබුදයක් ලෙස සලකනවා නම් එදා ඒ තීරණය නොගත්තා නම් නිසකෝම දැනට යෝජනා කළ තිබෙන ආණ්ඩුකම ව්‍යවස්ථාව සම්මත වෙනවා ඒක සම්මත වුණොත් අපිට ඊට වඩා අහබුදයක් ගැන කතා කරන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ මිනිසුන්ට තෘප්තිමත් ජීවත් විය හැකි සමාජයක් ගොඩනැගීම තමයි අපහමුවේ තියෙන අර්බුදය ඒ අර්බුදයෙන් ගොඩ එම සඳහා මා දකිනවා මේ මොහොතේ මේ රටේ මිනිසුන්ට
තමන් කැමති ආණ්ඩුවක් තෝරා ගැනීම සඳහා නිදහස් සාධාරණ සමාජ වාතාවරණයක් නිර්මාණය කරමින් ඉඩ සැලසමින් ඔවුන්ට එවැනි ආණ්ඩුවක් තෝරාපත් කර ගැනීමට අවස්ථාව දිය යුතුයි. දැනට තියෙන පාර්ලිමේන්තුව අසමත්. එක ෆේල්ඩ් පාර්ලිමේන්තුවක්. අපි ඇත්තටම තාමත් අධිරාජ්‍යවාදයකට යට වෙන්නේ ඉඳි දැන් මේ පහුගිය දවස් ටිකේ තානාපතිවරුන්ගේ මේ ප්‍රශ්නෙට වෙච්ච බලපෑම තාම කිසිම නිදහසක් ලැබලා නැහැ නේද? මේ බඳු දිලින්දු රටවල් සියල්ලම ලෝකේ පාලනය කරන බලවත් රටවල් කාණ්ඩයක ග්‍රහණය යටතේ තියෙන්නේ. දැන් අපේ රටට යුදා අපරාධ කළා කියලා චෝදනා ගෙන එන මානව හිමිකම් කවුන්සිලයට ඇමරිකාව කොහොමද කියන්නේ අඳුන්වන්නේ ඒක? Assessful of political bias. දේශපාලන අගති එක වැසිකිලි වල. ඒ වැසිකිලි වලින් තමයි අපිට නියම කරන්නේ අපේ මේ රටේ ආරක්ෂක හමුදාවලට යුද අපරාධ කරා කියන චෝදනා. සහෝදරවරුනි 945න් පස්සේ ඇමරිකාව පමණ ලෝකේ රටවල් 70ක ඡන්දවලට මැදිහත් වෙලා තියෙනවා. අතුරු සම්මත ගිනුම මගින් ජනතාවට තවදුරටත් සහන ලබා දෙන බව රජය පවසනවා. කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවේදී අමාත්‍ය මහින්ද සමරසිංහ මහතා පැවසුවේ ඊට අදාළ කටයුතු මේ වන විටත් සිදු කර ඇති බවයි. කතානායකවරයාගේ තියෙන ප්‍රශ්නේ දකුණු පැත්තේ ආණ්ඩුවක් තියෙනවද කියලා එතුමා කල්පනා කරන්නේ නැහැ. තමන්ගේ වම් පැත්තේ ඉන්න පිරිසගේ අයගින් තමයි එයා හිතන්නේ ආණ්ඩුව තියෙනවා. මේ හැන්සඩ් එකේ තියෙනවා සභානායකතුමා කියලා කතා කරනවා කිරියල්ලමතුමා. අපිට හිතාගන්න මේ වම් පැත්තේ කොහෙද ආණ්ඩුවක් තියෙන්නේ? වම් පැත්තේමයි විපක්ෂ නායකයෙක් ඉන්නේ, වම් පැත්තේමයි විපක්ෂයේ ප්‍රධාන සංවිධායකයෙක් ඉන්නේ, වම් පැත්තේමයි සභානායකයෙක්. එහෙම ආණ්ඩුව ගිනියන්නේ නැහැ. ඉතින් එහෙනම් ඉස්සෙල්ලා බලන්න ඕනේ සිස්ස විදියකට ආණ්ඩුවක් තියෙනවා නම් ආණ්ඩුව තියෙන්නේ කතානායකතුමාගේ දකුණු පැත්තේ. දකුණු පැත්තේ තියෙන ආණ්ඩුව පළවා හරිනවා නම් පළවා හරින තියෙන විශ්වාස භංගකින් ඒ විශ්වාස මංගේ නිවැරදිව ගේනවද? ගේන්නේ නැතුව නැත්තම් වම් පැත්තේ කියන කට්ටිය ඔක්කොම කෑ ගහලා අත උස්සන කට්ටියට අත උස්සලා නිකන් ඉන්නවා. නීත්‍යානුකූල නොවන විදිය. ස්ථාවර නියෝග උල්ලංඝනය කර කර දවස ගානේ තුමා කරනවා නම් මේ වැඩපිළිවෙල අපි කොහොමද ඒකට සහයෝගය දෙන්නේ? කතානායකතුමා විදියට අපි පිළිගන්නේ නැහැ තුමා. හෙට ගිහිලා බාර දෙනවා විශ්වාස මංග යෝජනාවක් අගමැතිවරයා කෙරෙහි හෝ ආණ්ඩුව කෙරෙහි අපිට විශ්වාසයක් නැහැ කියන ඒ පේලි දෙක දාලා ඉවල විශ්වාස මංග යෝජනාවක් දෙනවා. අපි කියමු සම්මත වුණා කියලා. ඒතර සම්මත වුණාට පස්සේ ජනාධිපතිවරයා හරි ක්‍රමයට ගිහිල්ලා ආපු එකක් නිසා එක පිළිගන්නවනේ. එතකොට ඊට පස්සේ කාටද ආණ්ඩුව බාර දෙන්නේ? කාවද අගමැතිවරේ හැටියට පත් කරන්න යන්නේ? 103ක් එක කණ්ඩායමකට ඉන්නවා, 102ක් තව කණ්ඩායමකට ඉන්නවා. එතකොට ජනතා විමුක්ති පෙරමුණ කියලා තියෙනවා අපි පුද්ගලයන්ට අගමැති වෙන්න හෝ ආණ්ඩුවක් පිහිටවන්න අපි ඡන්දෙ දෙන්න සූදානම් නැහැ කියන එක. TNA පක්ෂයේ අයත් කියලා තියෙනවා එහෙම දෙන්න සූදානම් නැහැ කියලා. බහුතරයේ තියෙන්නේ එතවසෙම්ම කණ්ඩායමක් හැටියට ගත්තාම අපිට. අපි එකකින් වැඩි. එතකොට ජනාධිපතිවරයාටත් ඒ වැනි අවස්ථාවකදී ආපහු අපේ දිහා තමයි බලන්න වෙන්නේ ඉස්සෙල්ලම. අධිකාර ජනාධිපතිතුමා පත් වෙන කලින් 2015 ජනවාරි 5 වෙනිදා රාත්‍රියේ සම්පූර්ණ කැම්පේන් එක අවසන් වුණා. 6 වෙනිදා උදේ රනිල් වික්‍රමසිංහ මහත්තයා ලිපියක් එව්වා අධිකාර ජනාධිපතිතුමාට කාරණා දෙකක් කියලා. එකක් තමයි ඔබතුමා පත් වුණාම මාව අගමැති කරන්න. දෙවෙනි එක ඔබතුමා පත් වුණයින් පස්සේ ගැසට් එකකින් මට සියලුම බලතල පවර දෙන්න ඕනේ. ඒ කියන්නේ මේ දිනන්නත් කලින්නේ තමුන්නාන්සේට තේරෙනවා ඇති ජනාධිපතිවරයාව පත් කරන්නේ එතුමාව නිකම්ම නිකම් ජනාධිපති පුටුවේ වාඩි කරලා තියෙන පුද්ගලෙක් බවට රූකඩයක් කරගන්න තමයි ඒගොල්ලන්ට උපනායලා තිබුණේ. ඒක තමයි 2015 ජනවාරියට කරපු විප්ලවයේ ප්‍රතිඵලය. රනිල් වික්‍රමසිංහ මැතිතුමාට උමනා වුණා ඒ සියලු බලය එතුමාට පවර ගන්න. මේක බල අරගලික ප්‍රශ්නයක්. මේක මේ එක්සත් ජාතික පාක්ෂිකයෝ ගිහිල්ලා ඡන්දෙ දුන්නා තමයි. හැබැයි ඔවුන්වත් දැනගෙන හිටියේ නැහැ මේ විනාශය කිරීම සඳහා තමයි කරන්නේ කියලා. රටේ අභ්‍යන්තර ප්‍රශ්න ඇතැම් දේශපාලඥයින් විදේශයන්ට රැගෙන යාමෙන් රටට දැවැන්ත හානියක් සිදු කරන බව තානාපති සේවාවේ නිරත වූ නිලධාරීන් මෙන්ම නීති ශාස්ත්‍රයේ ප්‍රවීණයන් පෙන්වා දෙනවා. අද පැවති මාධ්‍ය හමුවකදී මේ බව අවධාරණය කෙරුණේ. මේ ප්‍රසාපයක් ආවේ මේ 19 ව්‍යවස්ථාව. ඒකෙන් තමයි මේ සේරම ආවේ. ඒක වැරදි එක. 19 ව්‍යවස්ථාව මේ ඉතාම කලබලෙන් කෙරුවේ. කතානායකතුමා වෙන පැත්තක යනවා. දෙසැම්බර් 4 වෙනිදා අපි ලංකාවේ ඉන්න සෑම තානාපතිවරයෙකුටම මෙහාට ආරාධනා කරනවා. මම මේ බ්‍රසල්ස් නුවර සහ බර්ලින් නුවර සම්මන්ත්‍රණයකට ගියා සති 3කට කලින්. ඒ අවස්ථාවේදී මට දැනගන්න ලැබුණා එතන හිටිය පුද්ගලයෙක්ගෙන් මෙහෙන් කතා කර කර එහෙට කද කියනවා ප්‍රජාතන්ත්‍රවාදය ඇවිල්ලා ස්ථාපනය කරන්න කියලා. ඒක කනගාටුදායක තත්ත්වයක්. මොකද මේ අපේ රටේ කවදාකවත් එවැනි තත්ත්වයක් නැතුන්නේ නැහැ. ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපනය කරන්න ඕනේ ජනතාව. ජනතාවට දෙන්න අවස්ථාව ඡන්දය පාවිච්චි කරා. දීලා බලන්න මේ ඡන්දයකට අර මොකද මේවැනි අස්ථාවරත්වයක් ඇතිවීම රටට හොඳ නැහැ. අපිට මේ වෙනකොට ආරංචි වෙලා තියෙනවා එන සිකුරාදා පාර්ලිමේන්තුවට විරුද්ධ පක්ෂය විසින් යෝජනාවක් ඉදිරිපත් කරන්න තියෙනවා. ගරු අග්‍රාමාත්‍ය කාර්යාලය වෙනුවෙන් වැය කරන්න නියමිත මුදල් කපා හරින්න කියලා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 152
වගන්තියේ පැහැදිලිවම සිද්ධ වෙනවා ජනරජයේ ඒකාබද්ධ අරමුදලෙන් හෝ ජනරජයේ වෙනත් අරමුදලකින් යම් මුදලක් ගෙවීම සම්බන්ධව යෝජනාවක් අමාත්‍යවරයෙකු විසින් විනා යම් කිසි අන් කිසිවෙකු විසින් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න බෑ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවත් උල්ලංඝනය කිරීමක් සිද්ධ වෙනවා මේ යෝජනාව පාර්ලිමේන්තුවට ගෙනාවත් විරුද්ධ පක්ෂය විසින් අනිවාර්යයෙන්ම ව්‍යවස්ථාදායක සහ අධිකරණයේ අතරත් ගැටීමක් මේ කතානායක යටතේ පවතින මේ පාර්ලිමේන්තුව විසින් නිර්මාණය කරනවා දේශප්‍රේමී එක්සත් ජාතික පක්ෂයේ පළමු මාධ්‍ය හමුව අද කොළඹදී පැවැත්වුණා රනිල් වික්‍රමසිංහ නායකත්වයට පත්වීමෙන් පසු එක්සත් ජාතික පක්ෂය අගාධයට ඇදවැටුණු බවයි එහි ජාතික සංවිධායක සුගත් හේවාපතිරණ මහතා මෙම මාධ්‍ය හමුවේදී ප්‍රකාශ කළේ රනිල් වික්‍රමසිංහ 1994 ඉඳලා මේ පක්ෂයට විරුද්ධව දේශද්‍රෝහී ප්‍රතිපත්තියක් අරගෙන යනකොට ඒකට විරුද්ධව කතා කරන්න නායකයෝ හිටියේ නැහැ. අහිංසක එක්සත් ජාතික පාක්ෂිකයෝ අද පක්ෂය විසින් අමතක කරලා තියෙනවා. එහෙම බිම් මට්ටමේ ගම් මට්ටමේ ගොඩ නැගෙන පාක්ෂිකයන්ගේ කැරැල්ලක් තමයි අපි දේශප්‍රේමී එක්සත් ජාතික පක්ෂය හරහා මේ කරලියට අරගෙන එන්නේ. අද එක්සත් ජාතික පාක්ෂිකයට ලැජ්ජයි ඉස්සරහට ගිහිල්ලා UMP කාර්යයක් කියලා අභිමාණයෙන් කියන්නේ. අද එක්සත් ජාතික පාක්ෂිකයෝ දිහා බලන්නේ බැඳුම් කර වංචාව කරපු මහා හොරු කණ්ඩායමක් විදියට. අගමැතිකම නැති වුණාට පස්සේ ඇමති මණ්ඩලයට ඇමතිකම් නැති වුණාට පස්සේ මන්ත්‍රීවරුන්ට ලක්ෂ එකහමාර දෙකේ වරප්‍රසාද නැති වුණාට පස්සේ තමයි ජනතාව මතක් වුණේ. අදටත් ඒ අහිංසක පාක්ෂිකයෝ පාවිච්චි කරනවා අරලියගහ මන්දිරේ මුර කරන්න. රනිල් වික්‍රමසිංහ අපිට මොනවද කරේ? මේ ඉන්න එක්සත් ජාතික පක්ෂ නායකයෝ අපිට මොනවද කරේ? පසුගියදා පාර්ලිමේන්තුවේදී හිටපු සභානායක ලක්ෂ්මන් කිරියල්ල මහතාට දෙමළ ජාතික සංධාන පාර්ලිමේන්තු මන්ත්‍රී එම්.ඒ. සුමන්දිරන් මහතා තර්ජනය කිරීම පිළිබඳවද මේ මාධ්‍ය හමුවේදී අදහස් පළ වුණා. සුමන්දිරන් මන්ත්‍රීවරයා ඇවිල්ලා ඇඟිල්ල දික්කලා කිරියල්ලව ඉඳවනවා. කවුද සුමන්දිරන් කියලා කියන්නේ? අහිංසක දෙමළ මිනිස්සු තුල ජාතිවාදී පතුරවලා තමන්ගේ වරප්‍රසාද වරදාන ලබා ගන්න ඩයස්පෝරාවත් එක්ක ගනුදෙනුව කරන පුද්ගලෙක්. රූපවාහිනී නාලිකා විසින් මේ ප්‍රදර්ශනය කරපු රූප රාමුත් එක්ක පැහැදිලි වෙන්නේ මොකද්ද? අද එක්සත් ජාතික පක්ෂයේ මෙහෙවන්නේ කවුද කියන එක. කරු කතානායකතුමනි මුළු රටටම බහුතරය පැහැදිලිව පෙන්වීම සඳහා අපි හිටගෙන නමින් ඡන්දයක් ගන්න කියලා මම ඉල්ලීමක් කරනවා. හැබැයි මේ ක්‍රමය තියෙද්දී රට පේනවා මේක අලුත් ක්‍රමයක් ගැනල්ලා. මම ඉඳන් අවශ්‍ය වෙන්නේ නැහැ කියලා මේ ක්‍රමය තිබිච්චාම. මේක වෙලාව නාස්ති කිරීමම විතර ලෝකෙම පෙවුණනේ මේ ඔක්කොම මේවා අපි පාවිච්චි කරන්නේ මේ ක්‍රමයට. සමහරවිට මේ විදිහට කරමු. අවශ්‍ය වෙන්නේ නැහැ. එක්සත් ජාතික පක්ෂ කිරියල්ල වැනි ජ්‍යෙෂ්ඨ නායකයන්ට අණවිදාර නිකුත් කරන්නේ සුමන්දිරන්. අද එක්සත් ජාතික පක්ෂය ඇත්ත වශයෙන්ම බටහිර රූකඩයක් වෙලා ඉවරයි. එක්සත් ජාතික පක්ෂ නායකයා වෙන්න හිතන් ඉන්න ඒ සීන කුමාරවරුන් අපි අහනවා. ඇයි නිහඬ? ඒක නිසා අපි විශ්වාස කරනවා රනිල් වික්‍රමසිංහට හෝ අහිංසක ජනතාව බලාපොරොත්තු වෙන සීන කුමාරවරුන්ට මේ පක්ෂය ගොඩ දාන්න බෑ කියලා. ආරක්ෂක මණ්ඩලික ප්‍රධානී අඩ්මිරාල් රවින්ද්‍ර විජේගුණරත්න මහතා ලබන මාස 5 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කෙරුණා. පුද්ගලයින් 11 දෙනෙකු අතුරුදන් වීමේ සිද්ධියට අදාළ නඩුවක වරන්තුකරුවෙකු වූ ලුතනන් කමාන්ඩර් චන්දන ප්‍රසාද් හෙට්ටිආරච්චි යන අයට රැකවරණය දුන් බවට විජේගුණරත්න මහතාට චෝදනා එල්ල වී තිබෙනවා. එම සිද්ධිය සම්බන්ධයෙන් අධිකරණ ඉදිරිපත් වූ අවස්ථාවේ මෙම නියෝගය ලබා දුන්නේ. ඒ මහතාට අපදීමක් සිදුවුවොත් විමර්ශන වලට බාධා ඇතිවන බව රහස් පොලිසිය අධිකරණයට වාර්තා කළා. සැකකරුට එල්ල වී ඇති චෝදනා සම්බන්ධයෙන් ඔහු නිදෝෂී බවට දීර්ඝ කරුණු දැක්වීමක් සිදු කරමින් ජනාධිපති නීතිඥ අනුජ ප්‍රේමරත්න මහතා ඇතුළු නීතිඥ මණ්ඩල අධිකරණයේ හමුවේ අවධාරණය කළා. පසුගිය සැප්තැම්බර් 10 වනදා ඔහු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව හමුවට කැඳවා තිබුණද රාජකාරී කටයුත්තක් හේතුවෙන් මෙක්සිකෝට ගොස් සිටි නිසා එදින පැමිණ සිටියේ නැහැ. අධිකරණයට වාර්තා කරන ලෙස විජේගුණරත්න මහතාට මීට පෙර අවස්ථා දෙකකදී අධිකරණයේ දැනුම් දී තිබුණා. ඔහු අත්අඩංගුවට ගැනීමට තරම් සාක්ෂි පවතින බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අධිකරණයට දැනුම් දුන්නා. ඒ අනුව ඔහු අත්අඩංගුවටගෙන අධිකරණ ඉදිරිපත් කරන ලෙස කොටුව මහේස්ත්‍රාත් රංග දිසානායක මහතා පසුගිය දෙවනදා නියෝග කළා. ඒ අනුව රවීන්ද්‍ර විජේගුණරත්න මහතා අද අධිකරණයේ හමු වෙපෙන සිටින් පසුවයි රක්ෂිත බන්ධනාගාරගත කෙරුණේ. මහමැතිවරණයක් ඉල්ලා ජනතා අත්සන් ලබා ගැනීමේ වැඩසටහන් දිවයින පුරා සාර්ථකව ක්‍රියාත්මක වනවා. වැලිගම දෙනිපිටිය මන්සන්දියේ ක්‍රියාත්මක වූ අත්සන් ලබා ගැනීමේ වැඩසටහන ක්‍රියාත්මක කෙරුණේ වැලිගම ප්‍රාදේශීය සභාවේ මූලිකත්වයෙන්.
ජනතා පරමාධිපත්‍යයේ තියෙන්නේ මිනිස්සුන් අතේ. ඒ නිසා ඡන්දයක් ඕන. ඡන්දයක් ඉල්ලලා තමයි මේ මිනිස්සු හැම එක්කෙනාම මේ ගිහිල්ලා මේ පෙස්සමට අස්සම් කරන්නේ. රනිල් වික්‍රමසිංහ හිටපු ගමැතිවරයාගේ ආණ්ඩුව තියෙන කාලෙත් කරේ ඡන්ද කල්දදා යන එක. බිය හේතුවෙන් එයාලා වක්‍රක්‍රම වලින් නවත්තන්න හදන දේ අපි කොහොම හරි උත්සාහ කරනවා මෙම ජනතා කැමැත්ත ප්‍රකාශ කිරීම හරහා රට විනාශ කිරීමේ ක්‍රියාත්මක වීම වළක්වීම සඳහා. ඉදිරි මහමැතිවරණයේදී රට ජයග්‍රහණය කරන්නට මේ මහජනතාව එක් වෙලා හෙට දිනේදීත් ඒ වගේම ඉදිරි දිනවලදීත් අපි බලාපොරොත්තු වෙනවා මහජන පෙස්සන් අස්සම් කිරීමට. මහමැතිවරණයක් කඩිනමින් පවත්වන ලෙස ඉල්ලා අත්සන් දසලක්ෂයක් ලබා ගැනීම මතුගම පැලවත්ත නගරයේදී සිදු කෙරුණා. පාර්ලිමේන්තු මන්ත්‍රී කුමාර වෙල්ගම මහතා ඇතුළු මහජන නියෝජිතයින් එය සංවිධානය කර තිබුණා. මේ රටේ උත්තරීතර පාර්ලිමේන්තුව පවත්වන්න දෙන මැතිවරණය වෙනුවෙන් මේ අත්සන් දසලක්ෂය එකතු කරලා අපි ගරු අධිකරණය ඉදිරිපත් කරනවා. මේ රටේ ජනතාවගේ ඉල්ලීමකට අනුව ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය සුරකින විදිහට මේ මැතිවරණයක් අපිට ලබා දෙන්න කියලා. මේ අතර මැතිවරණයක් පවත්වන ලෙස ඉල්ලා රත්නපුර පළාත් සභාව ඉදිරිපිටදීද පෙත්සමකට අත්සන් තැබුණා. ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ කථානායක මේ වෙනකොට පාර්ලිමේන්තුව සෙල්ලම් ගියක් කළාද ඒගොල්ලන්ට ඕන විදියට පාර්ලිමේන්තුව හසුරවනවා. නමුත් ජනතාව බලා ඉන්නේ අද මහමැතිවරණයක් එන්නේ කොයි වෙලාවේද මේ මිනිස්සුන්ට උත්තරේ දෙන්න කියන එක. මේ රට ආදරය කරන සියලු දේශප්‍රේමී ජනතාව ඉල්ලා සිටින එක මහණින් පාර්ලිමේන්තු මැතිවරණයක්. එනිසා මේ පාර්ලිමේන්තු මැතිවරණය කරගෙන ගේන්න කතානායක කරු ජයසූරිය මහතාගේ පක්ෂග්‍රාහී ක්‍රියාකලාපයට විරෝධය පළ කරමින් ඩාකොඩ තල්ගස්වල නගරයේදී උද්ඝෝෂණයක් පැවැත්වුණා. වහාම මහමැතිවරණයක් පවත්වන ලෙසයි ඔවුන් ඉල්ලා සිටියේ. මහමැතිවරණයකට යාම සඳහා ජනතා විමුක්ති පෙරමුණ සහාය පළ කරන බව පාර්ලිමේන්තු මන්ත්‍රී සුනිල් හඳුන්නිති මහතා පවසනවා. ඒ අද පැවති මාධ්‍ය හමුවකදී. එක්සත් ජාතික පක්ෂයේ රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ආර්ථික ප්‍රතිපත්ති දිගින් දිගටම සිද්ධ කරමින් තිබුණේ අපේ රට ණයකරණ එක, බඩු මිල වැඩි කරන එක, මාස්පතා මිල සූත්‍ර ගෙනල්ලා තෙල් මිල වැඩි කරන එක, මංගල සමරවීර මුදල් ඇමතිවරයා හැටියට මිල සූත්‍රය මොකක්දයි කියලා හද්දි විහිළු කරේ ජනතාවත් එක්ක. එක්සත් ජාතික පක්ෂය ඔප්පු කරා ඒගොල්ලන්ට කරන්න බෑ කියලා. මහජන නියෝජිතයින් පාර්ලිමේන්තුවට ගෙනීම සඳහා වන ප්‍රජාතන්ත්‍රවාදී මැතිවරණයක් නේ ඕන. ඒ මැතිවරණය අපි ඉඩ හදල් දෙන්න. රනිල් වික්‍රමසිංහ මහත්තයා ඉන්නකම් කරේ තියෙන දේ විකුණම් කන්නේ කොහොමද කියලා. එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුවේ ඇයි තියෙන චෝදනාව? එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුවේ ඉන්න නගරාධිපති නිපුරුන්ගේ දරුවන් හරහා account වලට සල්ලි ආපු චෝදනාව මේ ඔක්කොම තිබුණ අපි මේ රටට කිව්වා. ගිය අවුරුදු තුනමාරේ හොරකම් වංචා හොයන්න දෙවනි ජනාධිපති කොමිසම පත් කරන්න කියලා අපි කිව්වා. 2016 අප්‍රේල් මාසේ පළවෙනිදා ඉඳන් 2017 දෙසැම්බර් 31 වෙනකන් බැඳුම් කර මේ වංචාව දිගටම සිද්ධ වුණා. මෙරට විශ්මිත වාරි ව්‍යාපෘතියක් වන මොරගාකන්ද ජලාශය දෙවන වරටත් වාන් මට්ටමට ජලය පිරී තිබෙනවා. ඒ අනුව මේ වන විට මොරගාකන්ද ජලාශයෙන් පෝෂණය වන වැව් සියල්ලම පිරී ගොස් තිබෙනවා. මොරගහකන්ද කළුගඟ මෙරට ඉදි වූ විශාලතම ජලාශයයි. වියලි කලාපයට අවශ්‍ය වාරි හා පානීය ජලය සැපයීම මෙහි ප්‍රධාන අරමුණයි. මෙම ජලාශය ඉදිකිරීමට පෙර වර්ෂා සමයේ ජලය මනම්පිටිය සෝමවතිය ආදී ප්‍රදේශ යට කරමින් කිසිදු ප්‍රයෝජනයකට නොගෙන මුහුදට ගලා ගියා. නව ජලාශය ඉදිවීමත් සමග ගංවතුර පීඩාවද පහව යාම කැපී පෙනුණා. මොරගහකන්ද ජලාශයේ ජලය අක්කරාඩි 660,000ක් ගබඩා කරගත හැකි. ඒ අනුව නියං සමයකදී පීඩාවට පත් වූ රජරට ඇතුළු වියලි කලාපයේ ජනතාවට කිසිදු ගැටලුවකින් තොරව යලමහා දෙකන්නේට ජලය ලබා දිය හැකි වනවා. වයඹ ඇල සහ ඉහළ ඇලහැර ඇල ව්‍යාපෘතියේ ඉදිකිරීම් මේ වන විටත් බොහෝ දුරට අවසන්. වකුගඩු රෝගයට ගොදුරු වූ ප්‍රදේශ රැසක ජනතාවට පිරිසිදු පානීය ජලය ලැබීමත් සමග අනාගත පරපුරට මෙම අවදානමෙන් මිදීමේ හැකියාවද හිමිවනවා. දුෂ්පෝෂණය මන්දපෝෂණය කරපින්නාගෙන එක කන්නයක් විතරක් වගා කරපු ප්‍රදේශයක ජනතාවට තමයි මේ ප්‍රතිලාභ ලැබෙන්නේ. ඒක නිසා සමස්ත රටට ලැබෙන ප්‍රමාණයටත් වැඩිය අපි දකින්නේ මේ ප්‍රදේශවල ජනතාවට මේකෙන් ලොකු ශක්තියක් ලැබෙනවා. මිරිදිය මත්ස්‍ය නිෂ්පාදනයෙන් ලැබෙන මිලියන 1000ක වගේ ප්‍රමාණය, ජලවිදුලියෙන් ලබා ගන්න මිලියන 1545ක ආදායම මේ රට ඇතුළේ ඉතිරි වෙනවා. ඒ නිසා මේක දැවැන්ත සංවර්ධන ව්‍යාපෘතියක්. මෙම සංවර්ධන ව්‍යාපෘතියත් සමග සංචාරක හා ධීවර කර්මාන්තයේ රැකියාව විශාල ප්‍රමාණයක් උත්පාදනය වෙනවා. ජලාශය නිර්මාණය කිරීමේදී නිවාස අහිමි වූ අය වෙනුවෙන් ඉදිකළ ගම්මාන 24ක මෙවන විට ජනතාව පදිංචි කර තිබෙනවා. සියලු පහසුකම් සහිතව මෙම ගම්මාන ඉදිකර තිබීම විශේෂත්වයක්. කළුගඟ ජලාශයට යට වූ ලග්ගල නගරය වෙනුවට ඉදිකළ නව ලග්ගල නගරය ඊට හොඳම නිදසුනක් වෙනවා. වාර්ෂිකව රුපියල් කෝටි 10,000ක් පමණ අප වැය කරන්නේ බඩඉරිඟු, කව්පි, කුරක්කන්, කිරි නිෂ්පාදන වැනි දෑ ආනයනය කිරීම සඳහායි.
එම ධාන්‍ය ඉදිරියේදී මෙම ප්‍රදේශවල වගා කර ගැනීමේ හැකියාව හිමිවීමත් සමග විදේශ විනිමය ඉතිරි කර ගැනීමේ හැකියාවද හිමිවනවා. මේ අනුව සැලකීමේදීද මොරගහ කන්ද කළුගඟ ව්‍යාපෘතියට වැය කළ රුපියල් කෝටි 23000ක මුදල වසර 3ක පමණ කාලයකින් පියවා ගත හැකි. මෙම ව්‍යාපෘතිය පිළිබඳ සාකච්ඡා කළ සෑම විටම දේශපාලඥයන් ප්‍රකාශ කළේ මොරගහ කන්ද කළුගඟ ජලාශ කිසිදා ජලයෙන් පිරවීමට අපහසු බවයි. එහෙත් පළමු වර වාන් දැමීමෙන් පසු වසරකටත් අඩු කාලයක් තුල දෙවැනි වරටද මොරගහ කන්ද ජලාශය වාන් මට්ටමට ළඟාවීම තුලින් ඒ සියල්ල අසත්‍ය බව තහවුරු කර තිබෙනවා. රුසියා ජනාධිපති ව්ලැඩිමීර් පුටින් සමග පැවැත්වීමට නියමිතව තිබූ සාකච්ඡා තාවකාලිකව අත්හිටුවීමට ඇමරිකා ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් තීරණය කර තිබෙනවා. ඒ යුක්‍රේනයේ නෞකා තුනක් සහ එහි කාර්ය මණ්ඩලයේ 23 දෙනෙකු රඳවා ගැනීමේ සිද්ධිය මුල් කර ගනිමිනුයි. මේ සමගින් ITN රාත්‍රියේ ප්‍රධාන සිංහල පුවත් විකාශය නිමාවට පත් වෙනවා. යලිත් හමුවමු රාත්‍රී 9:30ට. www.itnnews.lk